හෙම්බිරිසාවක් හැදුනම් නැත්තම් ඔයාගේ නාය ඇතුළට පුංචිම හරි දෙයක් ගියාම ඔයාට කිවිසුම් යනව නේද? ඒත් මේ ප්‍රබල ක්‍රියාවලියේ වේගය ගැන ඔයා දැනන් හිටියද? BLive TV අපෙන් ඔබේ දැනුමට අද ගෙනෙන්නේ අපි හැමෝටම යන කිවිසුම් ගැන ඔයා නොදන්න කතාව. කිවිසුම් යාම කියන්නේ අපේ පෙනහළුවල ඉඳන් එකවරම නාසය හා මුඛය හරහා වාතය ඉවත් කිරීමේ ක්‍රියාවලිය. මිනිස්සුන්ට වගේම සතුන්ටත් කිවිසුම් යාම කියන්නේ හරිම පොදු ක්‍රියාවලියක්. අපේ නාසය ඇතුළට වෛරස, බැක්ටීරියා නැත්තම් මොනයම් හෝ කුඩා අංශුවක් ඇතුළු වුණාම කිවිසුම් යාම සිද්ධ වෙනවා. මේක ඇත්තටම අපේ ශරීරයේ ආරක්ෂාවට සිද්ධ වෙන දෙයක්. මේකෙදි වෙන්නේ අපේ නාසයේ ස්නායු අග්‍ර නාසයට ඇතුළු වන ආගන්තුක ද්‍රව්‍ය නිසා උත්තේජනය වීම. කිවිසුම් යාමේදී ඔයාගේ ඇස් පියවිලා කට ඇරෙනව නේද? ඇත්තටම ඇයි මෙහෙම වෙන්නේ? අපේ නාසයෙන් පිට වෙන විෂ බීජ වලින් අපේ ඇස් ආරක්ෂා කරන්නයි අපේ ඇස් දෙක ඉබේම පියවෙන්නේ. ඒ වගේම අපේ කට ඇරෙන්නේ අධික වේගයෙන් එන වාතය වැඩි පරිමාවක් ඉවත් කරන්න. ඒ කියන්නේ අපි කට ඇරියම ගොඩක් ලේසියෙන් වාතයට එළියට පිට වෙලා යන්න පුළුවන්. දන්නවද කිවිසුමක් කොච්චර වේගවත්ද කියලා? පැයට කිලෝමීටර් 160ක වේගයක් කිවිසුමට තියෙනවා. ඒ කියන්නේ සැතපුම් වලින් පැයට සැතපුම් 100ක වේගයක්. ඒ නිසා ඔයත් කිවිසුම් යද්දි නහය අල්ලගෙන ඒක නවත්තන කෙනෙක් නම් ඒ ගැන දෙපාරක් හිතන්න. මොකද මේකෙන් ඔයාගේ ශ්වසන පද්ධතියට වගේම මොළයටත් හානි වෙන්න පුළුවන්. ඉතින් අද අපි කතා කළේ අපි හැමෝටම යන කිවිසුම් ගැන ඔයා නොදන්න කතාව. මේ වගේ තවත් වටිනා වීඩියෝ බලන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා දැනගන්න ආස ඕනිම දෙයක් ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාට සුබ දවසක්.